සුබ දවසක් සියලු දෙනාටම. දෙයලෝනේ අද දවසට ඒ කියන්නේ මාර්තු මාසේ 15 වෙනිදට අදාළව රේසින් ටිප්ස් දෙකක් ලබා දෙන්න හදන්නේ. ඒක වල දැන් අපි මෙතෙන්දී වෙනද වගේම ලොස්ට් කවර් කරන් ඉස්සරහට එන්නේ ටොප් 2 වගේම ටොප් 3 කියන ඔප්ෂන් තෝරගෙන මේ ඔප්ෂන් තෝරගන්න එකේ වගේම නැක්ස් එකවන්ට නැති කෙනෙක් එකවන්ට හදාන්න දෙයක් නම් දැනගන්න පුළුවන්. පහල ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න ඉතින් අපි ඒවට කරපු වීඩියෝස් වල ලින්ක්ස් දාලා තියෙනවා. ඒත් එක තමයි account එකක් අදාගෙන සල්ලි ඩිපොසිට් කරගන්න විඩ්‍රෝ කරගන්න වගේ ගැටලු තියෙනලත් පුළුවන් මගේ WhatsApp එකට message එකක් දාන්න. අපි බලමු මොනවද මේ අරන් දෙන රේසින් ටිප්ස් දෙක කියලා. පළවෙනි එක විදිහට අරන් දෙන ෆේකන් නම් කෝස් එකේ දෙවෙනි රේස් එකේ නම්බර් 1 හරියටම රෑ 7:15ට මෙතනින් පටන් ගන්න. නොවිස් හැන්ඩිකැප්චර්ස් ගෙට් ෆෝ එකක් පර්ලොන් 34:38ක් තියෙනවා. තරම් කරවන 5 දෙනෙක් ඉන්නවා. වින් ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ වින් ඔප්ෂන් එක අපිට 3.5කට ගන්න පුළුවන් කියලා හිතනවා. මෙල දෙන ඔප්ෂන් එක බලද්දී දෙවෙනි රේසින් ටිප් එක අපි අරන් දෙන ෆස්ට් ලාස් එකෙන් ෆස්ට් ලාස් කෝස් එකේ හයවෙනි රේස් එකේ නම්බර් 1 තෝරගෙන තියෙන දෙවෙනි එක විදිහට හරියටම රෑ 10:40ට මතරින් පටන් ගන්න හෙලිකොප්ටර්ස් ග්‍රේඩ් 5 එකක් පර්ලොන් 34:37ක් තියෙනවා. තරම් කරුවන් 7 දෙනෙක් ඉන්නවා. මේක අපි ටොප් 2 කියන ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ. ටොප් 2 වල අපිට 3.25කට ගන්න පුළුවන් කියලා හිතනවා. මෙලද නොක්ෂක බලද්දි ඒ විදිහට තමයි රේසින් ටිප්ස් දෙක අරන් තියෙන්නේ. වන්නක් සෙකවට නැති වෙනටත් පුළුවන්. පහල ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න අපේ රෙජිස්ට්‍රේෂන් ලින්ක් එක දාලා දෙනවා. ඔයාලට පුළුවන් ලින්ක් එකෙන් ගිහින් සෙල්ස් කරලා අපේ ප්‍රමෝ කෝඩ් එකට account එක හදාන කරන පළවෙනි සෙට් එකේදී 35000ක් වෙනකම් සීට් සේ බොන්ස් amount එකක් ගන්න. එහෙනම් ඔයාලට ජයවත් විදියකින් හම්බ වෙනවා.